අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා emoney help YouTube channel එකත් එක්ක තුරා ඉන්න සියලු දෙනාම. ඉතින් අද අරන් ආවේ Gamee කියලා application එකක් ගැන. ඉතින් මේ application එකේ අපිට පොඩි පොඩි mini game play කරන්න පුළුවන්. ඒ online play කරන්න පුළුවන්. play කරලා හම්බෙන point ගානෙන් අපිට දවස් දෙකක් තුනක් ඇතුළත අපේ withdrawal එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා PayPal එකට. ඉතින් ඊට කලින් පොඩි දෙයක් කියන්න ඕනේ. ඉතින් මමයි මගේ යාළුවයි අලුත් වැඩක් පටන් ගත්තා. අලුත් channel එකක්. ඉතින් මම පොඩි preview එකක් පෙන්නනවා ඔයාලට. ඉතින් අපේ ෆස්ට් වීඩියෝ එක දැනටවත් දාලා තියෙන්නේ මම පොඩි ප්‍රිවිව් එකක් පෙන්නන්නම් ඔයාලට එකේ හරි ඉතින් guys ඔයාලට පුළුවන් ඒ channel එක පොඩ්ඩක් subscribe කරලා අපිට පොඩි support එකක් දෙන්න. ඉතින් මම පළවෙනි description එකේ link එක දාලා තියන්නම්. මම comment එකේ link එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඉතින් ගිහලා වීඩියෝ හොඳ නම් අපි ඉස්සරහට මොනවද කරන්න ඕනේ කියලා පොඩි support එකක් දෙන්න comment එකක් විදිහට දාන්න. හරි එහෙනම් අපි යමු application එකට. ඉතින් මම application එක මුලින්ම open කරගන්න මම ඒකටත් link එක මම දාලා තියෙනවා description එකේ. හරි අපි මුලින්ම ඕපන් කරගත්තාම අපිට Facebook එකෙන් සහ Google එකෙන් වෙනදා වගේම log වෙන්න ඕනේ. ඉතින් අපි මම මෙතන recommend කරන්නේ Google එකෙන් sign up වෙන්න කියලා. ඉතින් මම මෙතන continue with Google කියන එක touch කරනවා. ඉතින් මගේ email එකක් මම තෝරලා දෙනවා මෙතනින්. right ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මුලින්ම පෙන්නන්නේ. ඉතින් මේකේ මුදල් හොයන්න තියෙන්නේ ඔයාලට මෙතන ස්පින් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මම එතනට ගිහලා පෙන්නන්න ඉස්සලාම. හරි ඔයාලට පුළුවන් මෙතනදී මගේ දැන් ස්පින් තව දෙකක් තියෙනවා. මම එකක් ස්පින් එක කරලා පෙන්නන්න. ඉතින් මෙතනදී අපිට ඇඩ් පේ වෙනවා. ඉතින් හරි ඉතින් එහෙම ඇඩ් එක ප්ලේ වුණාම ඔයාලට පුළුවන් මෙතන ඇඩ් එක ක්ලෝස් කරගන්න. ඉතින් මේ ඇඩ් වලින් තමයි ඔයාලට සල්ලි යන්නේ. ඉතින් අපිට මුදලක් ලබා දෙන්නේ යාළුවා එහෙම. ඉතින් අපිට මෙතන ස්පින් කරනකොට අදාළ පොයින්ට් ගණක් අපේ මෙතන ඇඩ් වෙනවට පේනවා ඇති. ඒ වගේ අපිට පොයින්ට් හොයන්න තියෙන්නේ. ඉතින් පොයින්ට් ගන්න අදාළ ඩොලර් ගන්න අපිට හම්බ වෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා මම කිව්වා ලයිව් අපිට පුළුවන් ගේම් ප්ලේ කරන්න. මම මේකක් ප්ලේ කරලා බලන්න. මෙතන තියෙන ඕන ගේම් එක ප්ලේ කරලා ඒක ඔයාලට. ඉතින් පොඩි මිනි ගේම් තියෙන්නේ. ඇත්තටම සරලයි. ඇයි මම එකක් ප්ලේ කරලා බලන්න ඔයාලට. හරි මුලින්ම ඔයාලට ප්ලේ එක බටන් එක ඔබට පස්සේ ඔයාලට පේනවා දැන් මෙතන තියෙනවා ලෙවල්. ඉතින් මෙන්න මේ වගේ සීන් එකක් තමයි තියෙන්නේ මෙතනදී ඔයාලට තේරෙනවා ඇති. මම වැඩි විස්තර කියන්න නැහැ මොකද වීඩියෝ දික් වෙන හින්දා. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් එහෙමත් මේකෙන් මුදල් හොයන්න සහ ගේම් ගහන්න. ඒ වගේම තමයි ඔයාලට මෙතන පල්ලෙහාට ගියාම contents කියන තැනට ගියාම ඔයාලට පුළුවන් මෙතන දිරුම් බැදීමක් තියෙනවා. ඒක දාන්නත් පුළුවන් ඔයාලට මෙතන. ඉතින් පල්ලෙහෙන් තව invite option එකෙන් ඔයාලට පුළුවන් මුදල් හොයන්න. මෙතනට ගියාම ඔයාලට ඔයාගේ profile එක ගියාම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන profile එක touch කරපුවාම ඔයාගේ invite option එක මෙතන invite කියන touch කරලා ඔයාගේ link එක share කරලා ඔයාගේ යාළුවන්ට මෙන්න මේ කියන අදාළ මුදල් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඊට පස්සේ ඔයාලට මෙතන withdraw එක touch කරලා withdraw කරගන්න පුළුවන් ඔයාගේ මුදල් ගන්න point ගන්න හම්බ වෙනවා. ඉතින් මෙතනදී මගේ balance එක 0යි දැන්. ඉතින් මෙතනදී එයාලා කියන්නේ ඩොලර් 10කින් මෙතන withdrawal එක ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් තව option ගොඩක් තියෙනවා. ඉතින් අලුතෙන් ආපු application එක මම ඉතින් ලංකාවේ මුලින්ම මම තමයි මේ application එක ගැන කරේ. ඉතින් හොඳයි ඒ වගේම කියනෝනේ අපේ channel එක අලුත් channel එක බලන්න හොඳද කියලා මමයි මගේ යාළුවයි කරන්නේ. ඉතින් ඒකටත් කියලා පොඩි සහයෝගයක් දෙන්න. මම පල්ලේ link එක අනිවාර්යෙන් දාලා තියෙනවා channel එකේ. එහෙනම් සුබ දවසක් හැමෝටම. තවත් මේ වගේ වීඩියෝ එකක් හමු. මතක තව subscribe කරන්න bell icon එක click කරලා තියාගන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම.